ඔන්න ඉතින් අද වීඩියෝ එකේ මම ඔයගලන්ට ගේන්නේ මම අලුත් බබා වෙනුවෙන් ගත්ත දේවල් කොහොමද සෝදලා වේලලා අයන් කරගෙන පැක් කරගත්තේ කියලා. ඉතින් මේ වැඩේට මම ඇත්තට බබාටත් එන්න කිව්වා. මොකද මේ වෙලාවේ වෙනකන් විතරයි මේ බබාගේ අලුත් ඇඳුම් මෙයාට අල්ලන්න දෙන්න පුළුවන්. මොකද ඊට පස්සේ හොදලා වේලලා ගත්තන් පස්සේ ඇත්තටම බබාට අල්ලන්න දෙන්නේ නැහැ. මමත් පරිස්සමෙන් පාවිච්චි කරලා ඒ කියන්නේ අයන් කරලා ඒවත් ටික කරලා පැක් කරලා පැත්තකින් තියනවා. ඉතින් බබාගේ ඇඳුම් ක්ලීන් කරන ප්‍රොසෙස් එකේ මුලින්ම මම කරන්නේ මේ අලුතෙන් ගත්ත ඇඳුම් වල තියෙන ප්‍රයිස් ටැග්ස් ඒ වගේම වෙන මොනවා හරි ලේබල්ස් ස්ටිකර්ස් තියෙනවා නම් ඒවා ගලවලා අයින් කරගන්නවා. ඉතින් ඒක කරන්න ඉස්සෙල්ලා මම කරන්නේ ඉස්සෙල්ලාම බබා එක්ක එකතු වෙලා මේ පැකට්ස් වල තියෙන එහෙම නැත්නම් මේ රිබන්ස් වලින් ගැට ගහලා තියෙන ඒවා ඉස්සෙල්ලාම ලියාගෙන බේසින් එකට දාගන්නවා. ඉතින් බබා හරි ආසයි මේ පැකට්ස් වල තියෙන ඒවා ගලවන්න. ඒ නිසා මේ වැඩේ එයාටම බාර දුන්නා. ඉතින් මං හිතුවා මෙහෙම යාවත් මේ වැඩවලට උදව්වට ගත්තාම එයාටත් බන්ලි බබාට ආදරේ වැඩි වෙයි කියලා. මොකද නැත්තම් එයාට අල්ලන්න එපා එන්න එපා කියලා කිව්වම එයාටත් දුක හිතෙනවනේ. ඒක නිසා තමයි වැඩියත්ම මං මගේ මේ වැඩවලට බබාවත් හවුල් කරගත්තේ. ඉතින් දැන් මගේ මේ ගත්ත බඩ ටික මං ලෑස්ති කරගත්තේ මං ගාව තියෙන හොස්පිටල් බෑග් ලිස්ට් එකට අනුව. ඉතින් මං කලින් බබාට පාවිච්චි කරපු බේබි බෑග් ලිස්ට් එක වගේම මේ සැරේ මට තියෙන බේබි බෑග් ලිස්ට් එකත් එක්ක මට දැනට තියෙන ඒවත් එක්ක ඔක්කොම එකතු කරලා මම වෙනම ලිස්ට් එකක් හදාගත්තා. ඒ ලිස්ට් එකේ තියෙන විදිහට තමයි මම ඇත්තටම බේබි shopping ගියෙත්. මොකද මට ඔක්කොම ජාති ටික ගන්න ඕනේ නැහැ. ඉතින් ඒ විදිහට අපිට අවශ්‍ය අත්‍යවශ්‍ය ටික විතරයි අපි මිලදී ගන්න ඕන. සමහරලාට වෙබ් බෑග් ලිස්ට් එකේ තියෙනවා ගවර්න්මන්ට් හොස්පිටල්ස් වලට යනවා නම් ඒකට අවශ්‍ය වෙනම වැඩිපුර බඩු ලිස්ට් එකක්. ඉතින් ඒ විදියට බඩු ලිස්ට් එක හදා ගන්න ඕන. ඉතින් මම පාවිච්චි කරපු ලිස්ට් එක ඔයගලන්ට දැනගන්න ආස නම් මගේ Instagram page එකේ ෆලෝ කරලා ඒකට මෙසේජ් එකක් එවන්න. එතකොට මම ඔයගලන්ට දෙන්න. දැන් මේ ඊළඟට කරන්නේ අපි අලුත් බබා වෙනුවෙන් අලුත් රැක් එකක් ගත්තා. ඉතින් ඒක අරගෙන අපි ඉස්සෙල්ලාම ඒක හොඳට ක්ලීන් කරා. මොකද මේකට තමයි අපි බබාගේ ඇඳුම් හොදලා වේලෙන දාන්නේ. ඉතින් ඒක නිසා අපි හිතුවා ඒක ඉස්සෙල්ලාම ඩෙටෝල් දාලා පොඩ වයිප් කරා. ඊට පස්සේ වෙට් වයිප් එකකින් හරි එහෙම නැත්නම් මෙන්න මේ වගේ අර soft fabric එකක් අරගෙන ඒකෙන් පිහදාලා ගත්තා මම. ඉතින් ඒ වගේම තමයි බබාගේ ඇඳුම් අර හුළඟ යනවට ගන්න cloth pegs, ඒ වගේම baby cloth hangers ඒවත් බබා අලුත් බබාගේ ඇඳුම් දාන්න කලින් සෝදලා පිරිසිදු කරගත්තොත් තවත් හොඳයි. ඉතින් ඒක කරගෙන ඊට පස්සේ අපි යනවා බබාගේ ඇඳුම් ටික හොදලා ගන්න. ඉතින් හස්බන්ඩ් කිව්වා එයාත් මට උදව්වක් දෙන්නම් කියලා. ඉතින් කොහොම නමුත් ඉස්සෙල්ලාම මම පටන් ගත්තා අපි අලුත් බබාගේ අලුත් ඇඳුම් ටික හොදන්න. හෙලෝ. ඔනිතින් අද මම හදන්නේ බබාගේ ඇඳුම් ටික ඇඳුම් වල තියෙන ලේබල්ස් ගලවලා ඒවා වොෂ් කරලා පැකින් කරගන්න. ඉතින් ඉස්සෙල්ලාම මේව හොදාන කලින් මම කරන්නේ මේවයි තියෙන මේ ප්‍රයිස් ස්ටිකර් එක හරිය ටැග් එක හරිය තියෙන ඒවා ගලවලා අයින් කරනවා. ඒක මත්තක ඇතුළම කරන්න ඕන. ඉතින් මේවා හොදනකොට
හස්බන්ඩ් කිව්වා මේ ඔක්කොම ඔයා තමයි හොදන්න ඕනේ නැහැ. ඒකට හොදන්න කියලා. ඉතින් ඒක නිසා මම හිතුවා මම නැගිටිසුයි බේබි ෂර්ට්ස් ටිකයි ඉස්සෙල්ලා මම මගේ අතින්ම හොදනවා කියලා. මොකද හස්බන්ඩ්ගේ අතින් හොදනකොට ඒගොල්ලෝ කියන්නේ සමහර වෙලාවට මොකද වෙලා හරියට මෙහෙම අතුල්ලන්න කිව්වොත් මේ අර ඩබල් ලේයර් නැපිස් වල එහෙම මේ ෂේප් එකක් වෙනස් වෙන්න පුළුවන්. මේ එහෙම ගොඩක් පොඩි වෙන්න පුළුවන්. ඒකින්ද මම හිතුවා කොහොමද ඉස්සෙල්ලාම මේ ටික මගේ අත්දැකීම හොදන්න. ගලවන්න හරි ලේසි. ස්ටිකර් එකක් තියෙන ටක් ගාලා ගැලවෙනවා. බේබි ෂර්ට්ස් වල නැහැ. අර එලිගන්ස් පොකට්ස් එකෙන් ගත්ත ටිකේ තමයි තිබ්බ ටැග්ස්. ඊට පස්සේ එළවන නැපීස් වලත් මම දැක්කා මේ තියෙන්නේ. එළවන එකින් එකට තියෙන මම හිතන්නේ මොකද මේ පැක් එකක් තිබ්බට අපිට ඕන තරම් ගන්න පුළුවන්. ඒ කියන්නේ පැක් එකේ හැම තිබ්බට අපිට හරියම අනිවාර්යයෙන්ම ගන්න ඕනේ නැහැ. ඒක කස්ටමයිස් කරලා දෙනවා අපිට ඒ ඩිසයින් එකෙන් 4ක් නම් ඕන එන්වෙලොප් පැක් එක කඩලා 4ක් දෙනවා. හරි දැන් ඔක්කොම ටැග්ස් ටික දාලා ඉවරයි. ඉතින් සමහර වෙලාවට කියනවා මෙන්න මේ කොනේ තියෙන ලේබල් එකක් කපලා අයින් කරන්න කියලා. ඉතින් මම ඒක කරේ නැහැ. මොකද මේකේ තියෙනවා සයිස් එක. මට ඉතින් මේකත් පොඩ්ඩක් බලා ගන්න ඕන තිබුණා. තියෙනවා ඒක නිසා මම මේක කැපුවේ නැහැ. ඒකේ ලොකු මගේ ලොකු බබාටත් මේක යූස් කරා. එතකොටත් ප්‍රශ්නයක් වුණේ නැහැ එච්චර එක. ඒ නිසා මම ඒක එහෙම තියෙනවා. දැන් ඉතින් මම හොදගන්නයි යන්නේ. මේකට අපි මද උසුම් වතුර තමයි පාවිච්චි කරන්නේ. මද උසුම් වතුරේ මේ ටිකක් විනාඩි 10ක් විතර කරගෙන තියලා ඊට පස්සේ තමයි මම අර බේබි වොෂ් එක ගන්න. ඉතින් මම පාවිච්චි කරන්න හිතුවා මේ බේබි ෂෙරමි කියන එක. ඒක මම ඇත්තටම ලිස්ට් ඩවුන් කරගත්තේ වෙන එකක් අනිත් එකක්. ඉතින් හැබැයි පස්සේ බලද්දී මේක ෆුල් තියෙනවා. මම ලොකු බබාට ගත්ත එක, කලිතීම ගත්ත එක කඩලා නැහැ. ඉතින් මම හිතුවා මේ ලිස්ට් එකේ තියෙනවට ගණන් වාලේ ඔක්කොම ලුකේ ගන්න ඕනේ නැහැ. ඉතින් මේක හොඳයි. මම කලින් බබාටත් පාවිච්චි කරා. අර ආටිෆිෂල් මේ අර තියෙන වොෂින් ඇඳුම් fabric detergent වල තියෙන artificial ඒවා මුකුත් නැහැ මේකේ. baby laundry wash liquid මේ fabric softness නෙවෙයි මේ fabric wash.
milliliters මිලිලීටර් 10ක් වතුර ලීටර් 5කට මම මේකෙන් පොඩ්ඩක් ගන්නවා. මුළු භාගයක් වගේ මේක තමයි. Then that is so much to cover the name colors යනවාද කියලා මේක නම් ලියලා නැහැ. ඉතින් ඇත්තටම බබාලාගේ රෙදි හොදද්දී අර වොෂින් පවුඩර් නැතුව මේ වගේ ලික්විඩ් එකක් පාවිච්චි කරනවා නම් වැඩිය හොඳයි. විශේෂයෙන්ම මේ වගේ අලුත් බබෙක්ගේ ඇඳුම් හොදනවා නම් ඉතින් මොකද අර වොෂින් පවුඩර් වලින් හේදුවම කොච්චර හේදුවත් අර රෙදි නූල් අස්සේ පොඩි පවුඩර් එක රැඳෙන්න පුළුවන්. ඉතින් එතකොට ඒක වේලුණාන් පස්සේ බබාට ඇඳුවාම බබාලට ස්කින් රෑෂස් එන්න පුළුවන්. එක එක ස්කින් ඩිසීසස් එන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම රෙකමන්ඩ් කරන්නේ වොෂින් පවුඩර් වලට වඩා මේ වගේ වොෂින් ලික්විඩ් එකකින් බබාලාගේ ඇඳුම් පිරිසිදු කරන්න ගන්නවා නම් හොඳයි. ඉතින් බබාගේ විතරක් නෙවෙයි. ඉතින් අම්මා ෆීඩ් කරන නිසා අම්මාගේ ඇඳුම්නුත් වොෂින් ලික්විඩ් එකකින් හොදනවා නම් වැඩිය හොඳයි. ඉතින් ඊට පස්සේ පරිස්සමින් හොදගත්ත බබාගේ ඇඳුම් ටික හොඳ අවුවේ තියෙන මම වේලා ගත්තා. ඉතින් අතරම හොඳ රස්නේ වැටෙන අවුවක තමයි මේ බබාගේ ඇඳුම් වේලා ගන්න ඕන. මොකද නිකම්ම හුළඟට වේලිලා මදි. හොඳට අවුවට විස බීජ විනාශ වෙනවානේ. ඒ වගේම අවුවට පොඩක් අර ඇඳුම් වල තියෙන රැලි ගතියත් අඩු වෙනවා. ඉතින් අර අපි අහලා තියෙනවනේ අර ඇඳුම් මිරී කළා හොදන්න හොඳ නැහැ කියලා. ඉතින් මමත් ඇත්තටම අහලා තියෙනවා. ඉතින් එතකොට බබා ඇඹරෙනවා, දඟ වැඩි වෙනවා කියලා එකක් තියෙනවා. ඒ ඇත්තටම එහෙම නෙමෙයි. ඉතින් බබා දඟලන්නේ ඉතින් බබාට වෙන මුකුත් කරන්න බෑනේ. ඉතින් චූටි කාලේ ඇඳේ ඉන්නකොට ඉතින් අඬනවා, ඇඹරෙනවා. ඒ හැරෙන්න වෙන කරන්න දෙයක් නැහැ. ඉතින් ඒක ඇඳුම් වල මිරගෙන ප්‍රමාණය අනුව ඒක සම්බන්ධයක් නැහැ. ඉතින් දැන් ඔන්න මං හදන්නේ හොඳට වේලිච්ච ඇඳුම් ටික අයන් කරගන්න. ඉතින් ඒ අයන් කරගත්තේ මං අයන් බෝඩ් එක උඩින් බබාගේ ඇඳුම් එක්කම හොදගත්ත ලොකු ෂීට් එකක්. අතර මේක ලොකු බබාගේ බ්ලැන්කට් එකක්. ඒකත් මං අර බබාගේ ඇඳුම් හොදන විදියටම හොදන වේලලා අරන් ඒක අයන් බෝඩ් එකට එලලා ඊට පස්සේ ඒක චුට්ටක් අයන් කරගෙන ඒ උඩින් තමයි අලුත් බබාගේ වේලිච්ච ඇඳුම් ටික හොදන්න ගත්තේ. ඉතින් මේ ඇඳුම් අයන් කරනකොට අපිට වෙලාව ඉතුරු කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි මෙන්න මේ විදියට බබාගේ එකම සයිස් එකේ නැපිස් කීපයක් එක පිටයක තියලා අයන් කරගන්න එක. ඉතින් එකින් එක අයන් කරන්න අවශ්‍ය නැහැ. එතකොට මොකද උඩ එක අයන් කරනකොට අනිත් ඒවත් එහෙමම අයන් වෙනවා. ඔන්න ඉතින් දැන් මං හාහපුරා කියලා අයන් කරන්නයි හදන්නේ. ඉතින් මේ බබාලාගේ නැපිස් අයන් කරගෙන එක මට නම් ඇත්තටම හරිම
නිකන් අර සැටිස්ෆැක්ෂන් එකක්. ඒවා හොඳට අර රැලි නැති වෙලා ලස්සනට අයන් වෙන හැටි බලන්න ඇත්තටම මං හරි ආසයි. ඉතින් ලොකු බබාගෙත් නැපිස් අයන් කරනකොට මම ඒක හරි ආසාවෙන් කරපු දෙයක්. ඉතින් මෙන්න මේ විදිහට ඔක්කොම ටික හිමින් පරිස්සමෙන් අයන් කරලා ඊට පස්සේ දැන් තමන් පැක් කරන්න හිතාගෙන ඉන්න විදිහටම නවලා අරන් තියාගත්තාම ලේසි. ඉතින් තවත් දෙයක් තමයි මේ අයන් කරනකොට අර බබාකට පාට ඇඳුම් තියෙනවානේ අපි අර බොඩි සූට්ස් ඒවා වෙනම අයන් කරගත්තොත් හොඳයි. ඉතින් ඇත්තටම මම කරන්නේ ඉස්සෙල්ලාම බබාගේ මේ සුදු පාට නැපිස් බ්ලැන්කට්ස් ඒවා ටික අයන් කරලා ඊළඟට බේබි ෂර්ට්ස් ටික අයන් කරලා අන්තිමටම තමයි බබාගේ බොඩි සූට්ස් ඒ වගේ කලර්ඩ් ඒවා ටික අයන් කරගත්තේ. ඔන්න ඉතින් එහෙනම් අදට මගේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකේ මම ඔයගලන්ට අරගෙන එන්නම් කොහොමද මම මේව වෙනම පැක් කරගත්තේ, කොහොමද මම ඒව බෑග්ස් වලට දාගත්තේ කියලා අලුත් වීඩියෝ එකකින් අරගෙන එන්නම්.